වෙනදා වගේ මදත් වල අලුත් වීඩියෝ එකක් ගේන්න හිතුණා YouTube එකට අලුතෙන් ආපු අයට සහ තමන්ගේ channel එක YouTube එකේ grow කරගන්න කැමති අය ඉන්න නිසා මේ වීඩියෝ එක YouTube for beginners episode එකේ තවත් වීඩියෝ එකක් විදිහට තමයි මම ගේන්නේ. ඔයාලා මේ වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් YouTube for beginners episode එකේ වීඩියෝ series එක මම කරලා තිනවා. ඔයාලට පුළුවන් මෙතන උඩ කාඩ් එකට ගිහින් ඒ ටික බලන්න. අද මම කතා කරන්න යන ටික ඔයාලා හරි විදිහට වැඩේ අතාරින්න නැතුව කළොත් ඔයාලා හිතනවටත් වඩා ඉක්මනටම ඔයාගේ channel එකට ලොකු audience එකක් හදාගන්න පුළුවන්. හරි. ඔයා තාමත් YouTube channel එකක් හදන්න හිතේ ඉන්න කෙනෙක්ද? එහෙනම් දැන් තමයි හොඳම වෙලාව YouTube channel එකක් හදන්න. හැබැයි එක දෙයක් ඔය YouTube channel එක හදලා තව සතියකින් නැත්නම් දෙකකින් මාසෙකින් වගේ වැඩේ කරගන්න බැරි වෙයි කියලා හිතනවා නම් ඔයා තව ටිකක් හිතලා බලලා channel එකක් හදන්න. හැබැයි උත්සාහය අතාරින්නේ හරි. දැන් මම channel එකක් හදලා ඔයාගේ වීඩියෝ content එකක් හදන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මම මෙන්න මේ දේවල් ගැන අනිවාර්යෙන්ම හිතලා වැඩ කළොත් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට ලොකු audience එකක් හදාගන්න. පළවෙනි කාරණාව විදිහට ඔයාගේ වීඩියෝ එකේ content එක ගැන ඔයා හරි දැනුමක් අරගෙන කරන එක ගොඩක් වටිනවා. මොකද ඒකට හේතුව ඔයා හිතන්නේ මම ඔයාගේ channel එකෙන් කාට හරි දැනුමක් ලබා දෙනවා කියලා. අන්න එතනදී ඔයා මේ subject එක ගැන දැනගෙන ඉන්න එක ගැන මෙතනදී ගොඩක්ම වටිනවා. දෙවැනි කාරණාව විදිහට ගත්තොත් ඒක තමයි quality එක. මම මෙතනදී බලාපොරොත්තු වෙන්නේ වීඩියෝ එකේ තියෙන quality එක සහ කැමරාව හොඳ වෙන්න ඕන කියන එක නෙමෙයි. හැබැයි ඒකෙත් යම්තාවක් දුරට සාධාරණ සාධකයක් තියෙනවා. ඒත් මෙතනදී ඔයාලට පුළුවන් නම් මාගේ audience එකට quality content එකක් ඉදිරිපත් කරන්න. එහෙමත් නැත්නම් ඔයාගේ content එක සරල විදිහකට audience එකට ඉදිරිපත් කරන්න. ඒක වගේ YouTube අනාගතේට ගොඩක් වැදගත් වෙනවා. මීට අමතරව ඔයාලට පුළුවන් ඔයාගේ voice recording ඒවත් thumbnails වගේ දේවල් වලින් ඔයාගේ වීඩියෝ එකේ quality එක වැඩි කරගන්න. තුන්වෙනි කාරණාව විදිහට ගත්තොත් ඔයාලට පුළුවන් නම් ඔයාගේ වීඩියෝස් viral හරි trending හරි යන්න හදන්න. එහෙනම් ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාලට ඔටෝම audience එකක් හැදෙනවා. හැබැයි එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝස් වලින් ඔයාගේ audience එකට මොකක් හරි දැනුමක් ලබා දෙන්න. එහෙම නැත්නම් උදව්වක් ලබා දෙන්න. මේ දේවල් වලින් ඔයාලට පුළුවන් ඔයාගේ channel එකට traffic එකක් ගන්න. ඒක ඔයාගේ channel එකේ foundation එකට ගොඩක් වැදගත් වෙයි. හැබැයි ඊළඟ කාරණාව නම් ටිකක් ගැඹුරු දෙයක්. ඒත් YouTube එකේ ඉන්න හැමෝම වගේ මේක ගැන බේසික් දැනුමක් දැනගෙන ඉන්න එක ගොඩක් වටිනවා. මේක තමයි SEO කියලා කියන්නේ. මේක අකුරු තුනක් වුණාට මේක ලොකු පරාසයකට යන ලොකු මාතෘකාවක්. ඒත් අපි මේක කෙටියෙන් දැනගෙන ඉමු. SEO කියලා කියන්නේ search engine optimization. මේකෙන් වෙන්නේ ඔයාගේ වීඩියෝ එකට දාන title එක, description එක, ඒ වගේම tags මෙන්න මේ වගේ දේවල් කොහොමද සර්ච් කරද්දී ඔප්ටිමයිසේෂන් කළා ඔයාගේ වීඩියෝ එකට ගැලපෙන විදිහට දාන්නේ කොහොමද කියලා තමයි මේකෙන් කියන්නේ. හරි. මම තව ටිකක් සරල කරලා කියන්නම්. උදාහරණයක් විදිහට ඔයා වීඩියෝ එකක් කරනවා කියලා හිතන්න YouTube channel එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට ඔයා මේ වීඩියෝ එක පබ්ලිෂ් කරන්න යනකොට ඔයා දැනගෙන හිටියොත් SEO ගැන ඔයාට පුළුවන් audience එක සර්ච් කරපු ගමන්ම ඔයාගේ වීඩියෝ සර්ච් රිසල්ට් එකේ පළවෙනි තැනට එහෙම නැත්නම් දෙවෙනි තැනට වගේ ගන්නවා. හැබැයි මේ tags ඒ වගේම title description මෙන්න මේ දේවල් දාන්න යනකොට ඔයා පොඩි research එකක් කරලා දාන එක ඔයාටම ගොඩක් වැදගත් වෙනවා. මෙන්න මේ SEO කියන එක ඔයාගේ වීඩියෝස් YouTube එකේ සහ Google එකේ search කරද්දී ඒවා rank කරලා පෙන්වන්න උදව් වෙනවා. මම කලින් කිව්වා වගේ මේක එච්චර පොඩි දෙයක් කියලා හිතන්න එපා. මේක ලොකු පරාසයක තියෙන දෙයක්. ඒ වුණාට ඔයාලට උනන්දුවක් තියෙනවා නම් හොයලා දැනුම අරගන්න. ඊළඟ කාරණාව නම් ටිකක් සරලයි. ඒක තමයි ඔයාගේ වීඩියෝස් ඔයාගේ social media හරහා ඔයාලට ප්‍රොමෝට් කරගන්න පුළුවන්. ඒකෙන් ඔයා දාන වීඩියෝස් වලට ගොඩක් engagement එකක් අරගෙන ඔයාගේ channel එකේ views වැඩි කරගන්න පුළුවන්. මීට අමතරව මම තව එක දෙයක් කියන්නම්. හැබැයි මේ දේ නම් ඔයා කරන්න හිතන්නවත් එපා. ඒ තමයි අද වෙනකොට ගොඩක් කට්ටිය subscribers to subscribers එහෙම නැත්නම් view to view මෙන්න මේ වගේ දේවල් කරනවා. මොකද මේකෙන් වෙන්නේ ඔයාගේ වීඩියෝස් වලට ඉන්න ඇත්තම audience එකක් මෙතනදී නැති වෙන එක. ඒ නිසා ඔයාලා පුළුවන් තරම් ඔයාගේ වීඩියෝස් වලට public subscribers ලා ඒ වගේම views ගන්න බලන්න. හැබැයි මේ හැම දෙයකටම වැදගත් වෙන්නේ ඔයාගේ උනන්දුව සහ කැපවීම. ඉතින් මම අද කතා කළේ YouTube එකේ ඉන්න සහ YouTube එකේ grow වෙන්න බලාගෙන ඉන්න අයට ප්‍රධාන කරුණු කිහිපයක් ගැන. ඉතින් වෙනද වගේම මේ වීඩියෝ එකත් ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ යාළුවෝ අතරට share කරගන්න. ඔයාලටත් මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න පුළුවන් DMK Info Studio YouTube channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගත්තොත්. ඉතින් වෙනද වගේම ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් හැමෝටම ජය වේවා.